Hello guys, ඉතින් කොහොමද ඔයාලට ඕන අද අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා හම්බෙන්න ආවා. ඉතින් අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා computer basics knowledge එක ගන්න ආසාවෙන් ඉන්න අයට. ඉතින් මම එහෙම කිව්වේ කියලා කිව්වොත් ඉතින් මම මේ ළඟදී Play Store එක පොඩ්ඩක් search කරද්දි මට හම්බුණා app එකක්. ඉතින් මේ app එක හරහා අපිට computer basics knowledge එක ඉතාමත් සරල විදියට අරගන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් course එකක් follow කරන විදියට මේ app එක through අපිට මේ knowledge එක අරගන්න පුළුවන්. ඉතින් මම ඒක නිසා මේ app එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතලා ඔයගොල්ලන්ට ඒක නිසා තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු මේ application එක මොකක්ද කියලා. ඉතින් මේ app එක අපේ Android phone එකට දාගන්න පුළුවන් Play Store එක හරහා. ඉතින් ඉච්චර ලොකු MB ගාණක් යන්නේ නැහැ, පොඩි MB ගාණක් යන්නේ. ඉතින් මේකදී ඔයගොල්ලෝ search කරන්න ඕනේ computer basics කියලා. ඉතින් computer hardware basics කියලා වගේ search කරත් ඇති. ඉතින් මේ විදිහට search කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට app ගොඩක් බලා ගන්න පුළුවන් වෙනවා. එතනින් ඔයගොල්ලන්ට පේනවා ඇති learn computer basic කියලා දෙවනි app එක. ඉතින් මේක මම දැනටමත් install කරගෙන තියෙන්නේ මගේ phone එකට. ඉතින් මේ තමයි මම කියපු app එක. ඉතින් මේ app එකෙන් මාරම knowledge එකක් ගන්න පුළුවන්. මොකද මේ app එකේ ගොඩක් සරල විදිහට ගොඩක් computer side එකට අදාළ කරන දේවල් මේකේ include කරලා තියෙනවා. ඉතින් මේ app එක මම දැනටමත් install කරගෙන තියෙන. ඉතින් අපි මේක open කරලා බලමු. කොහොමද මේ app එකේ වැඩ වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් මේක install කරගෙන open කරගන්නවා. ඉතින් මම මේ විදිහට open කරගන්නවා. ඉතින් මේක 100% free app එකක්. මේක online use වෙන්නේ නැහැ. මම මෙතනදී wifi off කරගන්නවා මම එහෙම. ඒකෝර මේක ඔයගොල්ලන්ට සැකයක් හිතෙන්නේ නැහැ online කියලා. මම online offline කිව්වට ඔයගොල්ලන්ට සැක හිතෙන්න පුළුවන් මේක online වැඩ කරන එකක් කියලා. එහෙම එකක් නෙමෙයි. මේක සම්පූර්ණයෙන්ම 100% free app එකක්. ඉතින් මේ විදිහට app එක ඇතුළට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට app එක මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මේ app එක ඇතුළේ. ඉතින් මෙතනට ආවොහම hardware කියලා section එකක් තියෙනවා වෙනම category එකක්. ඒ වගේම PC assembling කියලා වෙනම category එකක් තියෙනවා. ඒ වගේම software කියලා වෙනම category එකක් මේ app එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ app එකේදී අපිට බලාගද්දි hardware category එකට ආවොත් ඉතින් hardware category එකෙත් ගොඩක් දේවල් මේගොල්ලෝ include කරලා තියෙනවා. මේ hardware main components කියන ඒ වගේම storage devices ඉතින් මේ වගේ දේවල් මේකට include කරලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි තව බැලුවොත් එහෙම මේකේ data input devices තියෙනවා, output devices කියන, network hardware devices කියන, gaming devices කියන. ඉතින් මේ වගේ ගොඩක් දේවල් ගැන මේ app එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි අපිට hardware section එකේ main components වලට ආවොත් අපි මේක ඇතුළට ගිහිල්ලා බැලුවොත් මේක ඇතුළෙත් ගොඩක්ම in details කරුණු මේක ඇතුළේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අර බේසික්ස් කියන දෙයින් ඇත්තටම සරලව ඉගෙන ගන්න පුළුවන් මේ app එක දාගත්තොත් ඕගොල්ලෝ. ඉතින් අර computer basics ගැන ආසාවක් තියෙන කෙනෙක්ට, يعني computer side එක ගැන ඉගෙන ගන්න ආසාවක් තියෙන කෙනෙක්ට මේ app එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඒක නිසා තමයි මම මේ app එක ඕගොල්ලන්ට පොඩි review එකක් විදියට අරගෙන ආවේ. ඉතින් අපිට ওই විදිහට hardware section එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපි බැලුවොත් එහෙනම් මෙතන යට තියෙන ඕගොල්ලන්ට පේනවා ඇති PC assemble කියලා. ඉතින් මේ කොටසට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකදී PC එකක් assemble කරන විදිහ. ඒ කියන්නේ motherboard එකක් කොහොමද හසුරවන්නේ, ඒ වගේ ගොඩක් දේවල් මේකෙදි A to Z අපිට සරලම විදිහට කියලා දීලා තියෙනවා. කොහොමද assemble කරන විදිහ, එතකොට screws ගලවන්න ඕනේ කොහොමද, ඒ වගේ ගොඩක් දේවල් මේකෙදි කියලා දීලා තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති. ඉතින් processor එක පවා දාන විදිහ හරියටම කියලා දීලා තියෙනවා. ඉතින් දන්නේ නැති ආධුනික කෙනෙක්ට උනත් මේක කියවලා බලලා knowledge එකක් අරගෙන එයාටම යාගේ තමන්ගේ PC එක උනත් මේ විදිහට මේකේ සර්විස් කරගන්නවා නම් සර්විස් කරගන්න. එහෙම නැත්නම් මොකක් හරි trouble shoot එකකදී මේ app එක කියවලා බලලා දැනුමක් අරගෙන යාට වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම තව category එකක් තියෙනවා කියලා software කියලා. ඉතින් මේකට આવොත් software වල තියෙන Windows, Linux, Mac OS ගැන දැනගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන basics programs ගැන දැනගන්න පුළුවන් Windows වල තියෙන. ඉතින් මේ app එක ඔයගොල්ලෝ දාගත්තොත් මම කලින් කිව්වා වගේම ලොකු knowledge එකක් ගන්න පුළුවන්. ඉතින් මට හිතෙනවා ඔයගොල්ලන්ට ආසාවෙන් ඉන්න කෙනෙක්ට, يعني computer hardware ආසාවෙන් කියන්නේ හදාරන්න ආස හිතන කෙනෙක්ට මේ app එක ගොඩක් උදව් වෙයි. යාට ගොඩක් දේවල් ඉගෙන ගන්න. ඉතින් ඒක නිසා මම හිතනවා ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් try කරලා බලයි කියලා. මම හිතනවා මේ වීඩියෝ එක හොඳයි කියලා ඔයගොල්ලන්ට මොන හරි දෙයක් දෙන්න ඕනේ කියලා හිතලා තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් මේ app එක දාගෙන පොඩ්ඩක් try කරලා බලන්න. right ඉතින් මම මෙතනින් යන වීඩියෝ එක ඉවර කරන්නම් අද. thank you වීඩියෝ එක බලුවට. ඔයගොල්ලෝ තවමත්
අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ අලුත් videos බලන්න subscribe කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක. එහෙනම් තවත් අලුත් video එකකින් හම්බෙමු. මතක ඇතුව like කරන්න video එකට. ඒ වගේම share කරන්න ඔයගලන්ගේ යාළුවන්ටත් බලන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් video එකකින් හම්බෙමු. එතකන් ඔයගලන්ට සුබ දවසක්.